සාදරයෙන් පිළිගන්නවා ටෙක් බූම channel එක. ඉතින් යාළුවනේ අද ඔයගොල්ලෝ වෙනුවෙන් කතා කරන්නේ මෙන්න මේ රිමෝට් එක. ඉතින් මේක තමන්ගේ වාහනේට තමන්ගේ ගෙදරට රහස් ස්විච් සෙට් එකක් විදියට තමන්ගේ සාක්කුවෙම තියාගන්න පුළුවන් නියම ගැජට් එකක්. ඉතින් බලමු අද කොහොමද මේකෙන් අපිට වැඩක් ගන්න කියලා. ඉතින් යාළුවනේ අද ඔයගොල්ලෝ වෙනුවෙන් ගේන වීඩියෝ එක ස්පොන්සර් කරන්නේ JLC PCB වෙබ්සයිට් එක. ඉතින් ඔයාලට අලුත් ෆීචර් එකක් කියලා තියෙනවා Flex PCB ඩිසයින් කරන්න. ඉතින් මම ඒ ගැන ඔයාලට මම PCB එක ඩිසයින් කරලා විස්තර කරන්න. ඉතින් ඊට අමතරව ඔයාලට මෙතන layer 8 ඒ වගේම PCB assembling 3D printing වගේ ෆීචර්ස් ගොඩක් හම්බෙලා තියෙනවා. ඉතින් ගොඩක් අය තිබා මෙතන account එකක් හදාගන්න ප්‍රශ්නයක්. ඉතින් ඔයාලට account හදන්න දෙයක් නැහැ. Gmail account එකක් තියෙනවා නම් නිකම්ම log වෙන්න පුළුවන්. login කියන තැනට ගිහිලා Gmail එකෙන් log වෙන්න. ඊට පස්සේ ඔයාලට මම දුන්න මේ grab file එක මෙතනින් ඔයාලට upload කරන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාලා හදාගත්ත grab file එකක් උනත් ප්‍රශ්නයක් නැහැ. ඉතින් මම ඒක ඉදිරියේදී කියලා දෙන්නම් කොහොමද software එකකින් grab file එක ඩිසයින් කරගන්න කියලා. ඉතින් ඔයා මේ grab file එක upload කරාට පස්සේ මෙන්න මේ විදිහට preview එකක් පෙන්නනවා. ඉතින් මෙතනින් ඔයාලට තියෙන්නේ මේ PCB එකේ ඔයාගේ මොන හරි වැරද්දක් අඩුපාඩුවක් තියෙනවා නම් ඒක බලා ගන්න පුළුවන්. ඊට පස්සේ මෙතන තියෙන මේ මිලිමීටර් කියන section එකේ ඔයා 100 තියාගන්න. එතකොට PCB 5ක් $2 වගේ මුදලකට ගන්න පුළුවන්. ඒ වගේම මෙතන colors ගොඩක් තියෙනවා. ඉතින් ඔයාලට color වලට මුදලක් ඇඩ් වෙන්නේ නැහැ. ඉතින් ඊළඟට තියෙන මෙන්න මේ එතන option එකෙන් save card දෙන්න. එතකොට ඔයාලට නිකම්ම pop up වෙනවා. කාඩ් එකට වැටුණා කියලා. ඉතින් ඔයාලට ඒ කාඩ් එකෙන් මෙන්න මේ විදිහට click කරලා කාඩ් එක open කරගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට තියෙන්නේ මෙතන මේ ඔයාගේ සම්පූර්ණ ගාන මෙතන සිකෝ චෙක්අවුට් කියන බටන් එක ක්ලික් කරන්න තියෙන්නේ. එතන මෙතන මේ තියෙන උඩ තියෙන තැනින් ඔයාගේ ඇඩ්‍රස් එක, ඒ වගේම පෝස්ටල් කෝඩ් එක, ඔයාගේ නම්බර් එක ඒ ටික හරියට අප්ලෝඩ් කරන්න තියෙන්නේ. මහ ලොකු දේවල් නැහැ. ඊට පස්සේ මෙතනින් ඔයාලා කෙලින්ම මෙන්න මේ උඩ තියෙන ඔප්ෂන් එක දීලා ඔයාලට පල්ලෙහාට යන්න පුළුවන්. මේක තමයි ගොඩක් අයට අමාරු තැන මේ ලොකු ඩොලර් ගාණක් පෙන්නනවා කියන එක. ඉතින් මේක ඔයාලට මේ FedEx වගේ එහෙම නැත්නම් මේ යට තියෙන එයා මේල් වගේ එකකට දාගත්තාම මේ මුදල ගොඩක් අඩු වෙනවා. ඔයාලා ඒකට බය වෙන්න එපා. පටන් ගත්ත ගමන් ඩොලර් 80 ගාණක් තිබ්බට. ඉතින් ඒක ඔයාලා මෙතනින් settings ටික හැදුවට පස්සේ ඔයාලට තියෙන මෙතනින් confirm කරන්න. ඊට පස්සේ ඔයාලට ටික වෙලාවකින් මෙන්න මේ විදිහට එනවා. මේකෙන් pay directly කියන එක තමයි ඕනේ recommend කරන්නේ ඒගොල්ලෝ. ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙතනින් payment process එකට එන්න. ඉතින් ඔයාලට මෙතන ඉස්සරවම තියෙන PayPal. ඉතින් PayPal වලින් අපිට ගෙවන්න බෑ. ඉතින් ඒ නිසා අපි credit card එකෙන් හරි debit card එකෙන් හරි ගෙවන්න පුළුවන්. ඊට පස්සේ මෙතනින් ඔයාලට තියෙන coupon තියෙනවා නම් ඔයාලට coupon එකක් click කරලා ඉතින් අඩු ගාණ ඔයාගේ card එකෙන් ගෙවන්න පුළුවන්. ඉතින් ඔයාලා දන්නවා මේ card එක ගෙවන්න මේ secret code නම්මන ටික දාගෙන pay කරන්න තමයි තියෙන්නේ. ඉතින් යාළුවනේ සති දෙකකට විතර පස්සේ මට PCB ටික ලැබුණා. ඉතින් මේකේ ඔයාලට පේනවා ඇති remote control circuit එක තමයි මේ තියෙන්නේ. ඉතින් මේ වගේ vacuum packet එක තමයි දාලා ඉන්නේ. ඉතින් මම නම් මේක හදිස්සියට කැඩුවා. ඉතින් මේක තමයි PCB එක. බලන්න ඉතින් ඔයාලට quality එක මාර විදිහටම color එක වුණත් superiorම තියෙනවා. ඉතින් මේකේ කොළ පාට මම ගෙන්න ගත්තේ මට PCB එක ඉක්මනට ලබා ගන්න ඕන හින්දා ඔයාලට කැමති color එකක් දාන්න පුළුවන්. හැබැයි එතකොට දවස් දෙක තුනක් ටික වැඩියෙන් ඇඩ් වෙනවා. අපිට එන time එක පොඩ්ඩක් අඩු වෙනවා. ඉතින් මේ PCB එකේ පොඩි දේවල් ටිකක් තියෙනවා මම ඉදිරියේදී කියන්නම්. ඉතින් මේකේ තනි layer එකට තමයි හදලා තියෙන්නේ. මම යට jump එකක් විතරයි දාලා තියෙන්නේ. මම ඒක ඉදිරියේදී පැහැදිලි කරන්නම් ඇයි එහෙම කරේ කියලා. ඉතින් යාළුවනේ මේ බෝඩ් එකේ මෙන්න මේ පින් සෙට් එක තමයි මට ප්‍රශ්නයක් වුණ එකම පින් සෙට් එක. මොකද මේක වීඩියෝ එක පොඩ්ඩක් පරක්කු වෙන්නත් හේතුව මේක තමයි. ඉතින් එතනට සෙට් වෙන මෙන්න මේ රිසීවර් එක සහ මේකත් එක්කෙන මෙන්න මේ රිමෝට් එක ටිකක් හොයා ගන්න අපහසු වුණා. මේ රිමෝට් එක ඉස්සර නම් හැම තැනම තියෙනවා ගන්න. නමුත් මේ රිමෝට් එක පොඩ්ඩක් මේ දවස් ටික හොයා ගන්න නැහැ. මේකේ මෙන්න මේ රිසීවරේම ඔයාලට මේ පේන රිසීවරේම ගන්නත් ඕනේ මේ රිමෝට් එකත් එක්ක. ඉතින් යාළුවනේ මේකේ මෙන්න මේ බෝඩ් එකේ ඔයාලට පේනවා ඇති IC වගේ එකක් තියෙනවා. ඉතින් මේකක්වත් ප්‍රෝග්‍රෑමින් IC නෙමෙයි. මේක ඔයාලට තනියම හදාගන්න පුළුවන් වෙන්න තමයි මම මෙන්න මේ වගේ සාමාන්‍යයෙන් common අපි ඉගෙන ගන්න භාවිතා කරන 4017 කියන IC එක මේක ඕනෙම shop එක ඉලෙක්ට්‍රොනික shop එක ගන්න තියෙන එකක්. 555 වගේම ගොඩක් ප්‍රසිද්ධ ඉලෙක්ට්‍රොනික බේසික් ඉගෙන ගන්න කට්ටිය අතරේ. ඉතින් මේක ඇවිල්ලා count IC එකක්. ඉතින් මේකේ අපිට data එක line එකක් දීලා output 8ක් ගන්න පුළුවන් හැකියාව තියෙනවා. ඉතින් මේ IC එකෙන් මම කරන්නේ latching circuit එකක් හදන එක. මෙන්න රිලේස් භාවිතා කරලා ඒකේ අවුට්පුට් එක ලොකු කරන්ට් එකක් ඔන් ඔෆ් කිරීමේ හැකියාවකට කන්වර්ට් කරගන්න. මොකද මම මේක හදන්නේ වාහනයකට නිසා. ඉතින් යාළුවනේ පාසන එක මම පොඩ්ඩක් ස්කිප් කර පාසන්න ඔයාලට අමාරු දේවල් විතරක් පැහැදිලි කළා. ඉතින් මෙතන මේ තියෙන 4007 ඩයෝඩ් එකෙන් කරන්නේ ධනින මාරු කරන එක වලක්වා ගන්න එක. ඊට අමතරව මෙතන තියෙනවා 70.5ක්. ඒක ඇවිල්ලා මගේ රිමෝට් එකට 5 volts දෙන්න. ඉතින් ඒ වගේ මේ තියෙන රෙසිස්ටර් හැම එකක්ම 1K සහ 10K රෙසිස්ටර්. ඉතින්
ඉතින් ඔයාලට කවදාත් මේක පැටලෙන්නේ නැහැ මේ ටික බෝඩ් එකේ මම හරියට දීලා තිනවා. ඉතින් ඊට අමතරව මෙන්න මේ රිලේස් වලට මම ප්‍රොටෙක්ෂන් වලට තව ඩයෝඩ් හතරක් දාලා තිනවා. ඒ තමයි බෑක් EMF වගේ දේවල් හැදුනොත් එහෙම ට්‍රාන්සිස්ටර් ඩැමේජ් වෙනවට මේක ඩ්‍රයිව් කරන ට්‍රාන්සිස්ටර් ඩැමේජ් වෙනවට තමයි ඒ ඩයෝඩ් දාලා තියෙන්නේ. ඉතින් ඊට පස්සේ මම මෙතන LED ටික සහ එක IC එකක් පාස් ගත්තා. මම ඊට කලින් රෙසිස්ටර් ටික ඔක්කොම පාස් ගත්තා. ඒ වගේම ඩයෝඩ් ටිකයි. ඊට පස්සේ IC එක පෑස්සුවට පස්සේ ඒ වගේම මෙතන මේ කැපැසිටර් දෙකත් පෑස්සුවට පස්සේ ඔයාලට පුළුවන් මේක ෆන්ක්ෂන් වෙනවද කියලා වැඩ කරනවද කියලා කියන වැඩ කරනවද කියලා චෙක් කරගන්න. මොකද දැන් ඔයාලට නම් අවශ්‍ය නැහැ මගේ PCB එක නම් ඔයා ඩවුන්ලෝඩ් කරලා හදාගන්නේ. මොකද ඒක දැන් වැඩ කරනවා. නමුත් මම ඉස්සරහම try කරලා බැලුවා මේකට මෙන්න මේ විදිහට 12 volt දීලා ඊට පස්සේ මම මේකේ පොඩි jump එකක් වගේ අරගෙන මේ tweezer එකෙන් 5 volts අරගෙන 4 කියන input එකට signal එකක් දෙනවා. එතකොට ඔයාලට පේනවා ඇති මේකේ output එක latch වෙනවා. ඒ කියන්නේ පළවෙනි පාර එක දුන්නාම on වෙනවා. ඊළඟ පාර ආයෙ press කරනකොට off වෙනවා. ඉතින් ඔන්න ඔය feature එක තමයි මේ IC එකෙන් මම ගන්නේ. ඒගැන අවට්පුට් මේගේ 10ක් තිබ්බට මම මේ ගන්න අවට්පුට් දෙකකින් මේ ෆංක්ෂන් එක ගන්න එක තමා කරන්නේ. ඉතිං ඒක මෙන්න මේකින් වෙනවා. ගැන දෙම රිමෝට් එක තියෙන එක බට්න එක ප්‍රෙස් කරොත් ඒ බට්න එකට අදාළ අවට්පුට් පින් එකෙන් එක පාරක් 5 volts එනවා. ඊට පස්සේ ආයෙත් ඇරියාම ඒක අතෑරෙනවා. ඉතින් ඒකයි මේ රිසීවරේ තියෙන අවුල. ඉතින් නැත්තම් අපිට මේ රිසීවරේ ඩිරෙක්ට්ම පාවිච්චි කරන්න පුළුවන් නේ. ඉතින් එහෙම බැරි ඒකයි මේක ස්විච් එකක් විදිහට හදාගන්න තමයි මේ බෝඩ් එක පාවිච්චි කරන්නේ. ඉතින් යාළුවනේ කලින් පාර සක්සස් වෙච්ච නිසා හැමදේම මම මේකේ තියෙන අඩුපාඩු තිබ්බ හැම කම්පොනන්ට් එකම කැපැසිටර් සහ IC ටික ඔක්කොම පාස් කරනවා. ඊට පස්සේ අපිට පුළුවන් චෙක් කරන්න මේකේ ටෝටල් වැඩ කරන විදිය ඔක්කොම ටික කියන අවුට්පුට්ස් ටික ඔක්කොම වැඩ කරන විදිය බලා ගන්න පුළුවන්. ඉතින් යාළුවනේ දැන් මම මේකේ කම්පොනන්ට්ස් ටික ඔක්කොම පාසලා තියෙන්නේ. ඉතින් ඔයාලට පේනවා ඇති මේ බෝඩ් එකේ දැන් මම යට පැත්තේ රිසීවරේ තාම හයි කරගෙන නැහැ. ඉස්සරහම අපි චෙක් කරලා බලමු කොහොමද මේ රිසීවර් එකෙන් මේ ටික වැඩ කරන්නේ කියලා. ඉතින් මම ඉස්සරහම 5 volts output එක කරා මේ විදිහට ටොයිසර් එකෙන් මේවට ඉන්පුට් දීලා බලනවා මේ රිලේස් අල්ලලා හිටිනවද කියලා. ඉතින් ඔයාලට පේනදී පළවෙනි තුනම ඔන් වුණා. ඉතින් හතරවෙනි එක ඔයාලට පේනදී කොච්චර ප්‍රෙස් කරත් ඒක අල්ලලා හිටින්නේ නැහැ. ඒක අල්ලලා ආයෙ නිමෙනවා. ඉතින් ඒකට හේතුව තමයි මම එක පැත්තක් තියාගත්තා. රිමෝට් එකේ ප්‍රෙස් බටන් එක ප්‍රෙස් කරාම හෝන් එකට ඒ වගේ මෙන්න මේ ලැචින් එක අනිත් පැත්තට දාපුවාම මේ විදිහටම වැඩ කරනවා. නමුත් මම උඩ පැත්තට දාලා තියෙන හින්දා මේක ලැචින් ෆන්ක්ෂන් එකක් නෙමෙයි තියෙන්නේ. හෝන් එකට ප්‍රෙස් පුෂ් බටන් ෆන්ක්ෂන් එකක් තියෙන්නේ. ඉතින් ඒක මම ඉදිරියේදී පෙන්නන්නම් කොහොමද ඒක වැඩ කරන්නේ කියලා. I think අපි දැන් මේ රිසීවර් එක මේකට හයි කරගමු. ඉතින් අනුව ඔයාලට පේනවා ඇති දැන් මම මේකට ලයිට්ස් ටිකක් හයි කරගෙන තියෙනවා. ඉතින් මම මේ ඩයග්‍රෑම් එක අන්තිමේට දාන්නම් කොහොමද මේක හයි කරන්න කියලා. ඉතින් මම මේකේ A කියන බටන් එක ප්‍රෙස් කරාම ඔයාලට පේනවා ඇති මේක හෝන් එකක්. එහෙම නැත්නම් පුෂ් බටන් එකද තමයි වැඩ කරන්නේ. හැබැයි අනිත් බටන් ප්‍රෙස් කරාම ඒවා ප්‍රෙස් කරාම අල්ලලාම හිටිනවා. ඉතින් ඒක තමයි අපි ටොගල් ස්විච් ෆන්ක්ෂන් එක තමයි ඒකේ තියෙන්නේ. එහෙම නැත්නම් ලැචින් සර්කිට් එකක් තමයි එතන තියෙන්නේ. ඉතින් එතකොට ඔයාලට තේරෙනවා ඇති ඔයාලට කොච්චර දේවල් මැවෙනවද දැන් මට වාහනේට හයි කරගන්න තිබ්බනම් කියලා හිතනවා ඇති. ඉතින් ඔයාලට තියෙන්නේ මේක PCB එක අරගෙන print කරලා හදාගන්න. ඉතින් හරිම සරලයි. මොකද ප්‍රෝග්‍රෑමින් මොනවත්ම පාවිච්චි කරන්න ඕනේ නැහැ. සාමාන්‍ය කඩේ තියෙන components කිහිපයකින් කරන්න පුළුවන්. ඉතින් මේ remote එක දරස් එකෙත් ගන්න තියෙනවා. ඉතින් මම මේ සියලුම links පල්ලෙහා දාලා තියන්නම්. ඒ වගේම අන්තිමට මම පැහැදිලි කරන්නම් කොහොමද මේ බඩු ගන්න සහ මේකේ circuit diagram ගැනත් පැහැදිලි කරන්න. ඉතින් ඔයාලට දැන් පේනවා ඇති කොච්චර සරල වැඩක්ද දැන් වෙලා තියෙන්නේ කියලා. ඉතින් මේකේ ඔයාලට මේ දැන් මම මෙතන මේ jumper එක ඔයාලට දැන් කලින් තේරෙන්නේ නැති හෝන් ෆන්ක්ෂන් එකක් තිබ්බේ. කියන්නේ පුෂ් බටන් එකක්. දැන් අන්තිම එකේ යටට මම ජම්පර් එක යට දෙක පාස් කරනවා. ඉතින් ඔයාලට දැන් තේරෙනවා ඇති. දැන් ඔයාලට වෙනවා ඇති මම රිමෝට් එක එකපාරක් හෙබුවාම ඔක්කොම ටික අර ලැචින් ෆන්ක්ෂන් තමයි වැඩ කරන්නේ. දැන් ඔක්කොම ටික ලැචින් ෆන්ක්ෂන් වැඩ කරනවා. ඉතින් අයිනේම එක ඔයාලට ඕන ලැචින් ෆන්ක්ෂන් වැඩ කරන්නත් පුළුවන්. එහෙම නැත්නම් හෝන් ෆන්ක්ෂන් එක විදිහට තියාගන්නත් පුළුවන්. ඉතින් ඔයාලට එතන ජම්පර් එකක් පාස් ගන්න තියෙනවා. මේ මැද එකේ ඉඳන් යටටයි මැද එකේ ඉඳන් උඩටයි. මැද එකේ ඉඳන් උඩ කියන්නේ හෝන් ෆන්ක්ෂන් එක. මැද ඉඳන් යටට කියන්නේ ලැචින් ෆන්ක්ෂන් එක. ඉතින් ඒක මම එක රිලේ එකකට දීලා තියෙන්නේ. ඔයාලට කැමති විදිහකට හෝන් එකට පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් අරනේ මේක තමා ඔයාලට මම මේ පාර ගෙනාපු සර්කිට් එකේ ඩයග්‍රෑම් එක. ඉතින් මේ ඩයග්‍රෑම් එකේ ඔයාලට පේනවා ඇති ටිකක් සංකීර්ණයි වගේ. නමුත් මේක මාර සරලයි. ඉතින් මේකේ මේ 4017 IC 3 4 තමයි මේ තියෙන්නේ. ඉතින් පළවෙනි IC 3 මෙන්න මේ විදිහට කෙලින්ම මේ අර ෂොකට් එක. ඒ කියන්නේ අර රිමෝට් එකේ රිසීවර් සෙට් වෙන ෂොකට් එකේ අවුට්පුට්ස් ටික කෙලින්ම මේකට ඉන්පුට් කරනවා. මෙතන මේ තියෙන්නේ බවුන්ස් ඉෆෙක්ට් එක නවත්තන්න දාපු සර්කිට් එකක්. මෙතන මේ 1 මයික්‍රෝෆැරඩ් සහ 10k රෙසිස්ටර් දාගෙන මොකද අපි අතින් ඩබල් ක්ලික් වුණොත් රිමෝට් එක ඩබල් ක්ලික් වුණොත් වගේ දේවල් වලින් අර එතකොට එකපාරට ලයිට් එක නිවෙනවා පත් වෙනවා අන්න ඒ වගේ වැඩ වෙනවනේ. ඉතින් ඒක නවත්තන්න තමයි මෙතන මේ
දෙකක් දාලා තියෙන. ඉතින් මෙතන කරලා තියෙන්නේ මේ ග්‍රවුන්ඩ් එක සහ ක්ලොක් පල්ස් එකට මේ data input එකක් දීලා තියෙන්නේ. එතකොට මේ කොහොමද මේ ලැචින් සර්කිට් එක වැඩ කරන්නේ? ඇත්තටම මේ IC එකේ වෙන්නේ මේ IC එකේ තියෙනවා සප්ලයි පින් දෙකට සප්ලයි දුන්නට පස්සේ enable එක ග්‍රවුන්ඩ් කරලා අපි ක්ලොක් පින් එකෙන් 1 2 3 කියලා පල්ස් දුන්නාම මෙන්න මේ IC එකේ තියෙන පින් 10ක් ඒක තමයි Q0 ඉඳන් Q9 එහෙම නැත්නම් 3 2 4 7 10 එක ඒ පිළිවෙලට පින් ටික Q1 එක වෙනවා. ඊට පස්සේ ආය ක්ලොක් පල්ස් එකක් දුන්නාම ඒක බිඳු වෙලා Q මෙන්න මේ Q0 එකෙන් පස්සේ Q1 එක වෙනවා. ඊළඟට ආය ක්ලොක් පල්ස් එකක් දෙනකොට Q1 එක 0 වෙලා ආය Q2 එක වෙනවා. ඒ පිළිවෙලට මේ 1 2 3 කීකේ මේ එක බිට් එකක් මේ විදිහට පාස් වෙනවා පල්ලෙහාට. 9ට ආවට පස්සේ නැවත Q0 වලට බිට් එක පාස් වෙනවා. ඒ කියන්නේ 5 volts අපි දැන් මේකට 5 volt නම් මේ IC එකට දුන්නේ. ක්ලොක් පල්ස් එකක් දුන්න ගම පළවෙනි එකට එන 5 volt. ඊළඟට 5 volt එනකොට මේක බිඳුව වෙනවා. අනිත් ඔක්කොමත් බිඳුවයි. ඒ වගේ අර එක විදිහට තමයි පොඩි එක ඩොට් එකක් තමයි මෙහෙම පල්ලෙහාට යන්නේ. ඉතින් මම කරලා තියෙන්නේ පළවෙනි ක්ලොක් පල්ස් එක දුන්නට පස්සේ අපි දන්නවා Q1 එක තමයි ඔන්න එන්නේ. ඉතින් ඒකට කිසිම අවුට්පුට් එකක් කරන්නේ නැහැ. ඔයාලට වෙනද මේ empty තියෙන. කියන්නේ අපි සාමාන්‍ය IC එක ඔන් වුණාට පස්සේ මෙන්න මේ Q0 කියන එක ඔන් වෙලා තියෙන්නේ. ඊට පස්සේ අපි ආය හදිස්සිය හරි ක්ලොක් පල්ස් එකක් දුන්නොත් Q1 කියන එක high වෙනවා. එතකොට මේ රෙසිස්ටර් හරහා ගිහිල්ලා ඔයාලට පේනවා ඇති මෙතන ट्रांसिस्टर තියෙනවා. ඒ ट्रांसिस्टर හරහා මේ රිලේ එක ඔන් වෙනවා. ඉතින් ඒක තමයි ලැචින් සර්කිට් එකේ තියෙන්නේ. දැන් මේක එතකොට එක පල්ස් එකක් මේකට ඇවිල්ලා ආයෙ එන්නේ නැත්තම් මේක හයි වෙලාමයි තියෙන්නේ. ඊට පස්සේ ආයෙ පාරක් ක්ලොක් පල්ස් එකක් දුන්නාට පස්සේ ඔයාලට පේන ඇති මේ 4 එහෙම නැත්නම් Q2 එක හයි වෙනවා. හයි වුණාම මොකද වෙන්නේ? මේ පාත් එක දිගේ 5 volts ඇවිල්ලා ඔයාලට පේන ඇති IC එකේ රීසෙට් පින් එකක් තියෙනවා. මෙන්න මේ රීසෙට් පින් එක හයි වෙච්ච ගමන් නැවත Q0 වලට එනවා. එතකොට ඔයාලට පුළුවන් මේක ලැචින් ඩබල් ලැචින් වෙන. කියන්නේ ඔයාලට පුළුවන් මේ වයර් එක 4 දාන්න. 4 දැම්මට පස්සේ පළවෙනි ක්ලොක් පල්ස් එක දෙද්දි 3 ඉඳන් 2ට එනවා. එහෙම නැත්නම් Q0 ඉඳන් Q1 එකට එනවා. ඊට තව ක්ලොක් පල්ස් එකක් දුන්නාම Q2 එකට එනවා. එහෙම නැත්නම් මේ පැත්තෙන් නම් 2 ඉඳන් 4ට එනවා. ඊළඟ ක්ලොක් පල්ස් එක දුන්නාම අපි කියමු 7 වෙනි එකට එනවා රීසෙට් එක දැම්මේ. නැවත රීසෙට් වෙලා ඉස්සරහට එනවා. ඉතින් ඔයාලට මේ වයර් එක කැමති රීසෙට් පින් එකකට දාගන්න පුළුවන්. ඉතින් හරි සරල IC එකක් මේක. ඉතින් මේකෙන් වැඩ කරන්න පුළුවන් සෑහෙන දේවල්. ඉතින් ඔය වගේ IC මම පොලිමට 4ක් තමා කොපියක්ම තමා මේ දාලා තියෙන්නේ. හැබැයි අන්තිම එකේ මම කරලා තියෙන්නේ අර වගේම තමයි. ඩයග්‍රෑම් එක මහලුකු වෙනසක් නැහැ. මේකේ මම මෙන්න මෙතන පොඩි ජම්පර් සොකට් එකක් දාලා අර Q1 කියන අවුට්පුට් එක දාන අනිත් ඒවත් Q1 අවුට්පුට් එකනේ තියෙන්නේ. ඉතින් ඒ Q1 අවුට්පුට් එක අරගෙන ඊට අමතරව මම අර ක්ලොක් පල්ස් දෙන එකකින් පාත් එක්කුත් අරගෙන ඒක සම්බන්ධ කරලා නැහැ වෙනමම අරන් තියෙනවා. මැද පින් එකට ජම්ප් පින් එකේ මැද පින් එකට මම ට්‍රාන්සිස්ටර් එකේ බේස් එක දීලා තියෙනවා. එතකොට අපිට මෙන්න මේ දෙක ෂෝට් කරොත් අපි අර රිමෝට් එකෙන් එන අවුට්පුට් එක මේ ක්ලොක් පල්ස් එකට නෙන්නේ. ඒකෙන් කෙලින්ම ඔන් වෙනවා. හැබැයි හදිසියේ හරි අපිට ලැචින් විදිහට නම් يعني මේ IC විදිහටම නම් මේක ඕනේ මේ දෙක ෂෝට් කරනවා. මේ දෙක ෂෝට් කරාම වෙන්නේ අර රීසෙට් වෙලා නැවත බිඳුවට එනවා ආයෙ 2 වෙනවා ආයෙ 4 වෙනවා ආයෙ රීසෙට් වෙනවා. ලැචින් සර්කිට් එකක් විදිහට මේකත් වැඩ කරනවා. එතකොට තමයි මේ සම්පූර්ණ කතර වැඩ කරන්නේ. ඉතින් ඊට අමතරව මෙතන වෝල්ටේජ් රෙගියුලේටර් එකක් තියෙනවා. ඒ රෙගියුලේටරින් කරන්නේ මෙන්න මෙතන ඔයාලට පේනවා ඇති අර රිමෝට් කන්ට්‍රෝල් එක 5 volts වලින් වැඩ කරන්නේ. ඉතින් ඒකට සප්ලයි දෙන්න විතරයි. අනිත් ඒවා ඉතින් 12 volt රිලේ ට්‍රාන්සිස්ටර් එක හරහා ඩ්‍රයිව් වෙන්නේ. ඉතින් ඊට අමතරව මෙතන මේ තමයි ඩයග්‍රෑම් එක. ඉතින් මම මේකේ ඔයාලට ඩබල් ලේයර් කරගන්න බැරි ගොඩක් අය ඉන්නවනේ ලංකාවේ. ඉතින් එයාලට මම පහසු වෙන්න මම මේකේ බොටම් ලේයර් එකේ සම්පූර්ණ ඇඳලා එකක් විතර මට මේක ඇඳ ගන්න අමාරු නිසා මම ඒක යට ලේයර් එකේ මේ පේනදි 5 volts අරගෙන ඇවිල්ලා මෙන්න මේ 4017 චිප් වලටත් මම 5 volt දීලා තියෙනවා. ඉතින් ඒක ඒ විදිහටම ඔයාලට දෙන්න පොඩි වයර් එකකින් මේක ෂෝට් කරන්න මේ VDD පින් එක. කියන්නේ නැත්නම් 5 volt සප්ලයි ටික IC එකේ ඊට අමතරව මේ වයර් එකක් අරගෙන ඇවිල්ලා මෙන්න මෙතනට දෙන්න තියෙන එක ජම්පර් එකකින් දාන්න පිටිපස්සෙන්. ඉතින් ඔයාලට එතකොට සිංගල් එකකටත් මේ බෝඩ් එක ගහ ගන්න පුළුවන් වෙන තමයි මම මේක හදලා තියෙන්නේ. ඉතින් ඊට පස්සේ තියෙන දෙයක් තමයි මේකේ රිමෝට් එක ගැන කියන්නේ. ඉතින් මේක තමයි රිමෝට් එක. ඔයාලට මේක ගන්න පුළුවන් කොටුවේ කොළඹ කොටුවේ තියෙනවා. ඒ වගේම දරාස් එකේ තියෙනවා, අලි එක්ස්ප්‍රස් එකේ තියෙනවා. සාමාන්‍ය රුපියල් 800ත් වගේ අතර යන්නේ. තව දෙයක්. ඉතින් ගොඩක් අය දන්නවා ඇති මේක කඩේ ගන්න තියෙනවා. මේ කියන්නේ මම මේ හදපු සර්කිට් එක. ගන්න තියෙනවා. හැබැයි අවුල තියෙන්නේ මේකේ මිල. මේ
ඔයාලට මම මේක පෙන්නනවා. මේ බෝඩ් එක කඩේ ගන්න තියෙන මේක ප්‍රෝග්‍රෑමබල් බෝඩ් එකක් විදිහට එනවා. රුපියල් 3500න් උඩ මේ බෝඩ් එක තියෙන්නේ. ඒ සාමාන්‍ය 5000 6000 අතර යනවා. ඉතින් ඔයාලට මේක PCB එක සිංගල් ලේයර් බෝඩ් එකක් විතර හදාගත්තොත් ඔයාලට සාමාන්‍ය රුපියල් 1500ක් වගේ මුදලකට සම්පූර්ණ වැඩ ටික කරගන්න පුළුවන්. ඉතින් එහෙම ඒ වගේම අපිට තව ප්‍රැක්ටිකල් දැනුමක් එනවා. මොකද අපි මේක හප්පිනේ හදන්නේ. ඒ වගේම මේක අර ප්‍රෝග්‍රෑමින් IC වගේ පිච්චෙන්නේ නැහැ. මොකද 4017 කියන්නේ මාර් රිලයබල් IC එකක්. මේක ඒ කාලේ ඉඳන් පාවිච්චි කරනවා ගොඩක් වැඩවලට. ඉතින් මේ IC එක අපිට පිච්චුනොත් හදිසිය හරි මාරු කරගන්නත් පුළුවන්. අනිත් එක IC එකක් පිච්චුනට අනිත් IC වැඩ කරන්න පුළුවන්. ඉතින් ඒ වගේ ෆීචර්ස් ගොඩක් මේකේ හම්බ වෙනවා. ඉතින් ඒකත් එක්ක බලනකොට මේක ගොඩක් ලාභයි. ඉතින් ඒකත් තව ටිප් එකක්. ඉතින් මේ රිමෝට් එකේ ඔයාලට හදිසි හිතෙන්න පුළුවන් අපි කොළමින් ගන්න හැම රිමෝට් එකක්ම එකම විදිහට වැඩ කරයිද? තව කාගේ රිමෝට් එකක් මගේකට ඉන්ටරප්ට් වෙයිද? ඉතින් එහෙම වෙන්නේ නැති වෙන්න ඔයාලට මෙතන පොඩි පාස්කෝඩ් දෙන්න. මේ තමයි රිමෝට් එක ගලවපුවම ඇතුළ මේ බටන් තියෙන පැත්ත මේ අනිත් පැත්ත. අනිත් පැත්ත හැරෙව්වට පස්සේ ඔයාලට පේනවා ඇති මේකේ මේ මෙන්න මේ විදිහට දෙපැත්තට පාස් කරන්න පුළුවන් කම්බිනේෂන් තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් මේ කම්බිනේෂන් මාරු කරලා. හැබැයි මේ කම්බිනේෂන් එකම ඔයා මේ තමයි රිසීවර් එක. මේ රිසීවර් එකෙත් මේ විදිහටම ඔයාලට පේනවා. ඉතින් මේ ඒ විදිහටම තියෙනවා. ඉතින් ඔයා මේක හරි පැත්තට ගන්න ඕනේ. මේ IC දෙක මෙන්න මේ තමයි ට්‍රාන්ස්මිටර් IC එක රිසීවර් IC එකයි තියෙන්නේ. මේ IC දෙක මේ තියෙන අනිත් IC එක මේ තියෙන මේ IC එක මේ දෙක PT 2264 මේ IC එකෙන් තමයි මේ එන්කෝඩින් සිස්ටම් එක වෙන්නේ. මේ IC එකේ එක පැත්තක තියෙනවා මෙන්න මේ encoding combination. ඉතින් ඔයාලට තියෙන්නේ මේ A7 ඉඳන් A බිඳුව වෙනකන් තියෙන combination. මේක IC එක diagram එක ඉන්ටර්නෙට් එකේ search කරාම එනවා. ඉතින් මේකේ මේ ඔයා මේ පාස් ගත්ත combination එකම ඔයා receiver එත් අනිවාර්යයෙන්ම පාස් ගන්න ඕනේ. මෙන්න මේකෙත්. මෙන්න මේකෙත් ඒ විදිහටම ඒ රටාවම පාස් ගන්න ඕනේ. හදිසි හරි මේ දෙක මාරුනොත් මේ remote දෙක compare වෙන්නේ නැහැ. ඉතින් ඒ හින්දා මතක තියාගන්න ඒක හරියට ඔයා remote දෙක රහස් අංකයක් වගේ මේක නිකන් රිමෝට් එකට. ඒක හරියට පාස් ගත්තාම ඔයාලට බය වෙන්න දෙයක් නැහැ. මොකද ඔයාගේ කම්බිනේෂන් එක තමයි මෙතන පාස් කරලා තියෙන්නේ. ඉතින් මේකේ කම්බිනේෂන් ඔයාලට දාන්න පුළුවන්. මේකේ බිට්ස් 1 2 3 4 5 6 7 8ක් තියෙන. මේ 8ට අදාළ ඔයාලට පාස්වර්ඩ් එකක් දාගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් ඒ තමයි ඒ අර ප්‍රශ්නේ තියෙන අයට උත්තරේ. ඉතින් මං හිතනවා ඔයාලට මේ සර්කිට් ඩයග්‍රෑම් එක ගැනත් ගොඩක් දේවල් පැහැදිලි වෙන්න ඇති. මොන හරි ප්‍රශ්න තියෙනවා නම් අනිවාර්යෙන්ම යටින් කමෙන්ට් එකක් දාන්න. ඉතින් ඊළඟට මම ගේන්න තියෙන දේ සීක්‍රට් එකක් විදිහට මම තියාගන්නම්. මොකද ඒක ගොඩක් අය ඉල්ලපු දෙයක්. ඉතින් ඒකත් අරගෙන අනිවාර්යෙන්ම මම ඊළඟ වීඩියෝ එකකින් එනවා ඉක්මනටම. එහෙනම් යාළුවනේ මගේ වීඩියෝ එක බලුවට බොහොම ස්තුතියි.